නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඒවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාථපිණ්ඩිකස්ස ආරාමේ අථඛෝ අඤ්ඤතරා දේවතා භික්ඛන්තාය රත්තියා භික්ඛන්ත වන්නා කේවල කප්පං ජේතවනං ඕපාසෙත්වා යේන භගවා තේනුපසංකමි උපසංකමිත්වා භගවන්තං අභිවාදෙත්වා ඒකමන්තං අට්ඨාසී ඒකමන්තං ඨිතාඝෝසා දේවතා භගවන්තං ඝාතාය අජ්ජභාසී. බහූ දේවා මනුස්සා ච මංගලානි අචින්තයුං ආකංක්‍රමානා සොත්තානං බ්‍රූහි මංගලමුත්තමං අසේවනා ච කාලානං පණ්ඩිතානං ච සේවනා පූජා ච පූජනීයානං ඒතං මංගලමුත්තමං. පතිරූපදේශ වාසෝ ච පුබ්බේ ච කත පුඤ්ඤතා අත්ථ සම්මාපණිධි ච ඒතං මංගලමුත්තමං. බාහු සච්ඡං ච සික්ඛං ච විනයෝ ච සුසික්ඛිතෝ සුභාසිතා ච යා වාචා ඒතං මංගලමුත්තමං. මාතා පිතෝ උපට්ඨානං පුත්ත දාරස්ස සංගමෝ අනාකුලා ච කම්මන්තා ඒතං මංගලමුත්තමං. දානං ච ධම්මචරියා ච ඥාතකානං ච සංගහෝ අනවජ්ජානි කම්මානි ඒතං මංගලමුත්තමං. ආරති විරති පාපා මජ්ජපානා ච සංයමෝ අප්පමාදෝ ච ධම්මේසු ඒතං මංගලමුත්තමං. ගාරවෝ ච නිවාතෝ ච සන්තුට්ඨි ච කතඤ්ඤුතා කාලේන ධම්ම ශ්‍රවණං ඒතං මංගලමුත්තමං. කන්ති ච සෝ අචස්සතා සමනානං ච දස්සනං කාලේන ධම්ම සාකච්ඡා ඒතං මංගලමුත්තමං. තපෝ ච බ්‍රහ්මචරියා ච අරිය සච්ඡාන දස්සනං නිබ්බාන සච්චි කිරියා ච ඒතං මංගලමුත්තමං. පුට්ඨස්ස ලෝක ධම්මේහි චිත්තං යස්ස න කම්පති අසෝකං විරජං khemං ඒතං මංගලමුත්තමං. ඒතාදි සානි කତ୍වාන සබ්බත්ත මපරාජිතා සබ්බත්ත සොත්තිං ගච්ඡන්ති තං තේසං මංගලමුත්තමං. තේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං. යානීද භූතානි සමාගතානි භුම්මානි වා යානි ව අන්තලික්ඛේ සබ්බේව භූතා සුමනා භවන්තු අතෝපි සක්කච්ඡ සුනන්තු භාසිතං තස්මායි භූතානි ධාමේත සබ්බේ මෙත්තං කරෝත මානුෂියා පජාය.. දිවා ච රත්ථෝ ච හරන්ති ඒ බලිං තස්මා ඉදේ රක්ඛත අප්පමත්තා යං කිංචි විත්තං ඉධ වා උරං වා සග්ගේසු වා යං රතනං පනීතං අනෝ සමං අත්ථි තථාගතේන ඉදම්පි බුද්ධේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු කයං විරාගං අමතං පනීතං යතජ්ජගා සක්‍ය මුනි සමාහිතෝ න තේන ධම්මේන සමත්ථි කිංචි ඉදම්පි ධම්මේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු යං බුද්ධ සෙට්ඨෝ පරිවණ්ණහි සුචිං සමාධිමානං තරිකඤ්ඤමාහු සමාධිනා තේන සමෝ න විජ්ජති ඉදම්පි ධම්මේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු ඒ පුද්ගලා අට්ඨ සතං පසත්තා චත්තාරි ඒතානි යුගානි හොන්ති තේ දක්ඛිනෙය්‍යා සුගතස්ස ශාවකා ඒතේසු දින්නානි මහප්ඵලානි ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු ඒ සුප්පයුත්තා මනසා සල්ලේන නික්කාමිනෝ ගෝතම සාසනම්හි තේ පත්තිපත්තා අමතං විගය්‍ය ලද්දා මුදා නිබ්බුතිං භුඤ්ජමානා ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු යතින්ද කීලෝ පඨවිං සිතෝ සියා චතුබ්බි වාතේපි අසම්පකම්පියෝ තතෝපමං සප්පුරිසං වදාමි යෝ අරිය සච්චානි අවෙච්ඡ පස්සති ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු ඒ අරිය සච්චානි විභාවයන්ති ගම්භීර පඤ්ඤේන සුදේසිතානි කිංචාපි තේ හොන්ති පුරප්‍රමත්තාන තේ භවං අට්ඨමං ආදියං ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු සහවස්ස දස්සන සම්පදාය තයස්සු ධම්මා ජහිතා භවන්ති සක්කාය දිට්ඨි විචිකිච්ඡිතං ච සීලබ්බතං වාපි අදජ්ජි කිංචි තතෝ අපායේහි ච විප්පමුත්තෝ චචාපි ඨානානි අබබ්බෝ කාතුං ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු කිංචාපි සෝ කම්මං කරෝති පාපකං කායේන වාචා උදචේතසා වා අබබ්බෝ තස්ස පටිච්ඡාදාය අබබ්බතා දිට්ඨ පදස්ස වුත්තා ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු අනප්පගුම්බේ අතා භුස්සිතග්ගේ ගිම්හාන මාසේ පඨමස්මින් ගිම්හේ තතෝපමං ධම්ම වරං අදේසයි නිබ්බාන ගාමින් පරමං හිතාය ඉදම්පි බුද්ධේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු වරෝ වරඤ්ඤෝ වරදෝ වරාහරෝ අනුත්තරෝ ධම්ම වරං අදේසයි ඉදම්පි බුද්ධේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු කීනං පුරාණං නවං අත්ථි සම්භවං විරත්ත චිත්තා ආයතිකේ භවස්මින් තේ කීන බීජා විරුල්ලිච්ඡන්දා නිබ්බන්ති. හොಂತಿ ධීරා යථායං පදීපෝ ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සජ්ජේන සුවත්ථි හෝතු. යානීද භූතානි සමාගතානි භුම්මානි වායානි වහන්තලිග්ගේ තථාගතං දේව මනුස්ස පූජිතං බුද්ධං නමස්සාම සුවත්ථි හෝතු. යානීද භූතානි සමාගතානි භුම්මානි වායානි වහන්තලිග්ගේ තථාගතං දේව මනුස්ස පූජිතං ධම්මං නමස්සාම සුවත්ථි හෝතු. යානීද භූතානි සමාගතානි භුම්මානි වායානි වහන්තලිග්ගේ තථාගතං දේව මනුස්ස පූජිතං සංඝං නමස්සාම සුවත්ථි හෝතු. ඒතේන සච්ච වජ්ජේන දුක්ඛා උපසමින්තු තේ. ඒතේන සච්ච වජ්ජේන භයා උපසමින්තු තේ. ඒතේන සච්ච වජ්ජේන රෝගා උපසමින්තු තේ. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමිච්ඡ සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදු වනති මානී සන්තුස්ස කෝච සුභරෝච අප්පකිච්ඡෝ ච සල්ලෞක මුත්තේ සන්තින්ද්‍රියෝ ච නිපකෝ ච අප්පගබ්බෝ කුලේසු අනනුඛිද්ධෝ න ච බුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වාខេමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. ඒකේචි පාන භූතත්ථේ තසාවා ථාවරා අනවශේසා දීඝා වා යේ මහන්තා මජ්ක්‍ධිමා රස්සකානුකූලා දිට්ඨා වා ඒව අද්දිට්ඨා ඒ ච දූරේ වසන්ති අවිදූරේ භූතා වා සම්භවේසී වා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. පරං නිකුබ්බේත ඥාති මඤ්ඤේත කත්ත දිනං කං ජීව්‍යාරෝසනා පටිඝ සංඥා ඥාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛ මිජ්ජෙය්‍ය මාතා යථා නියං පුත්තං ආයුතා ඒක පුත්ත මනුරක්ඛේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සම්භාවයේ අපරිමාණං උද්ධං අධෝ ච තිරියං ච අසම්බාධං අවේරං අසපත්තං දිට්ඨං චරං නිසින්නෝ වා සයානෝ වා යාවතස්ස විගත මිද්ධෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිං ච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ඛේදං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති ඒතේන සච්ච වජ්ජේන සොත්ථි තේ හෝතු සබ්බදා ඒතේන සච්ච වජ්ජේන සොත්ථි තේ හෝතු සබ්බදා ඒතේන සච්ච වජ්ජේන සොත්ථි තේ හෝතු සබ්බදා. සිරිදිති මති තේජෝ ජය සිද්ධි මහිද්දි මහා ගුණං අපරිමිත පුඤ්ඤාධිකාරස්ස සබ්බන්තරාය නිවාරණ සමත්තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. ද්වත්තිංස මහා පුරිස ලක්ඛණානුභාවේන. අසීත්‍යනු ව්‍යංජන ලක්ඛණානුභාවේන අට්ඨුත්තර සත මංගල ලක්ඛණානුභාවේන චබ්බණ්ණ රංස්‍යානුභාවේන කේතුමාලානුභාවේන දස පාරමිතානුභාවේන දස උපපාරමිතානුභාවේන දස පරමත්ත පාරමිතානුභාවේන සීල සමාධි පඤ්ඤානුභාවේන බුද්ධානුභාවේන ධම්මානුභාවේන සංඝානුභාවේන තේජානුභාවේන ඉද්ධ්‍යානුභාවේන බලානුභාවේන ඤෙය්‍ය ධම්මානුභාවේන චතුරාසීති සහස්ස ධම්මක්ඛන්ධානුභාවේන නවලෝකුත්තර ධම්මානුභාවේන අට්ඨංගික මග්ගානුභාවේන අට්ඨ සමාපත්ත්‍යානුභාවේන චලභිඥානුභාවේන මෙත්තා කරුණා මුදිතා උපේක්ඛානුභාවේන සබ්බ පාරමිතානුභාවේන රතනත්තය සරණානුභාවේන තුයිහං සබ්බ රෝග ශෝක උපද්දව දුක්ඛ දෝමනස්සුපායාසා විනස්සන්තු සබ්බ සංකප්පා තුයිහං සමිජ්ජන්තු දීඝායුකෝ හෝතු සතවස්ස ජීවේන සමංගිකෝ හෝතු සබ්බදා. ආකාස පබ්බත වන භූමි තටාක ගංගා මහා සමුද්ද ආරක්ඛක දේවතා සදා තුම්හි අනුරක්ඛන්තු. සබ්බ බුද්ධානුභාවේන සබ්බ ධම්මානුභාවේන සබ්බ සංඝානුභාවේන බුද්ධ රතනං ධම්ම රතනං සංඝ රතනං තින්නං රතනානං ආනුභාවේන චතුරාසීති සහස්ස ධම්මක්ඛන්ධානුභාවේන පිටකත්තයානුභාවේන ජින ශාවකානුභාවේන සබ්බේ තේ රෝගා සබ්බේ තේ භයා සබ්බේ තේ අන්තරායා සබ්බේ තේ උපද්දවා සබ්බේ තේ දුන්නිමිත්තා සබ්බේ තේ අවමංගලා විනස්සන්තු. ආයු වඩ්ඩකෝ ධන වඩ්ඩකෝ සිරි වඩ්ඩකෝ යස වඩ්ඩකෝ බල වඩ්ඩකෝ වන්න වඩ්ඩකෝ සුඛ වඩ්ඩකෝ හෝතු සබ්බදා. දුක්ඛ රෝග භය වේරා. ශෝක. හොන්තු ච තේජසා ජය සිද්ධි ධනං ලාභං සොත්ති භාග්‍යං සුඛං බලං සිරි ආයු ච වන්නෝ ච භෝගං බුද්ධි ච යසවා සතවස්සා ච ආයු ච ජීව සිද්ධි භවන්තු තේ. ඒතේන සච්ච වජ්ජේන සබ්බ දුක්ඛං විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු. දුක්ඛප්පත්තා ච නිදුක්ඛා භයප්පත්තා ච නිබ්භයා ශෝකප්පත්තා ච නිස්සෝකා හොන්තු සබ්බේපි පානිනෝ. එත්තාවතා ච අම්හේහි සම්භතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. දානං දදන්තු සද්ධාය සීලං රක්ඛන්තු සබ්බදා. භාවනාභිරතා හොන්තු ගච්ඡන්තු දේවතා ගතා. සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකානං ච යං බලං අරහන්තානං ච තේජේන රක්ඛං බන්ධාමි සබ්බසෝ. නක්ඛත්ත යක්ඛ භූතානං පාපග්ගහ නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සං උපද්දවේ. මෝර පිරිත. බෝධි සම්භාරය පුරන්නා වූ මහා බෝසතාණන් වහන්සේ මොනර කුලයෙහි උපන් සේක. මෙසේ මොනර කුලයෙහි උපන්නා වූ බෝසතාණන් වහන්සේ මෝර පිරිතකින් ආරක්ෂාව රැකවරණය සලසාගත්තේ මෙම මහානුභාව සම්පන්න මෝර පිරිතෙනි. ඒ අනුව රැකවරණය ආරක්ෂාව සලසාගත හැකි මේ උතුම් වූ බල සම්පන්න වූ මෝර පිරිත ශ්‍රවණය කිරීමෙන් ඔබටද ආරක්ෂාව රැකවරණය සැලසේවා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. උදේතයං චක්ඛුමා ඒක රාජා හරිස්ස වන්නෝ පඨවිප්පභාසෝ.. තං තං නමස්සාමි හරිස්ස වන්නං පඨවිප්පභාසං තයජ්ජ ගුත්තා විහරේමු දිවසං. යේ බ්‍රාහ්මනා වේදගු සබ්බ ධම්මේ තේ මේ නමෝ තේ ච මං පාලයන්තු. නමත්තු බුද්ධානං නමත්තු බෝධියා නමෝ විමුත්තානං නමෝ විමුත්තියා. ඉමං සෝ පරිත්තං කତ୍වා මෝරෝ චරති ඒසනා. අපේතයං චක්ඛුමා ඒක රාජා හරිස්ස වන්නෝ පඨවිප්පභාසෝ. තං තං නමස්සාමි හරිස්ස වන්නං පඨවිප්පභාසං තයජ්ජ ගුත්තා විහරේමු රත්තිං. යේ බ්‍රාහ්මනා වේදගු සබ්බ ධම්මේ තේ මේ නමෝ තේ ච මං පාලයන්තු. නමත්තු බුද්ධානං නමත්තු බෝධියා නමෝ විමුත්තානං නමෝ විමුත්තියා. ඉමං සෝ පරිත්තං කତ୍වා මෝරෝ වාසම කප්පයිති. සීවලී පිරිත. ඔබට අවැසි ආහාර පාන බහුල වේවා. ව්‍යාපාර දියුණුවෙන් දියුණුවට පත් වේවා. රාජ චෞර සතුරු බියෙන් තොර වේවා. තුන්දොස් කිපීමෙන් ඇතිවන රෝගාබාධ වලින් මිදේවා. එම යහ ප්‍රාර්ථනාවන් පෙරදැරිව නිරවද්‍ය ආකාරයටම ශබ්ද උච්චාරණය කොට සජ්ජායනා කරනු ලබන මෙම සීවලී පිරිතම ශ්‍රවණය කොට ඔබත් ශාන්තිය උදා කර ගන්න. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. පූරෙන්තා පාරමී සබ්බේ සබ්බේ පච්චේක නායකා සීවලී ගුණ තේජේන පරිත්තං තම් බනාමහේන ජාලීති ජාලිතං ආයු ආමි ස්වාහා. බුද්ධ සාමි බුද්ධ සත්‍යං පදුමුත්තරෝ නාම ජිනෝ සබ්බ ධම්මේසු චක්ඛුමාහිතෝ සත සහස්සං කප්පේ උපජ්ජිනායකෝ සීවලී ච මහා තේරෝ සෝරහෝ පච්චයාදිනං පියෝ දේව මනුස්සානං පියෝ බ්‍රාහ්මණ මුත්තමෝ පියෝ නාග සුපන්නානං දිනීන්ද්‍රියං නමාමහං නාසං සීමෝ ච මේ සීසං නානා සංජලින් සදේව මනුස්ස පූජිතං සබ්බ ලාභා උපෙන්තු මේ සත්තාහං ද්වාරමූලෝහං මහා. දුක්ඛ සමප්පිතෝ මාතා මේ ඡන්ද දානේන ඒව මාසි සුදුක්ඛිතා කේසේසු ජිද්ධමානේසු අරහත්තම පාපුනි දේවා මනුස්සා ච පච්චයානූපනිත්ති මං පදුමුත්තර නාමං ච විපස්සිං ච විනායකං සම්පූජයින් පමුදිතෝ පච්චයේහි විශේෂතෝ තතෝ තේ සංවිශේෂේන කම්මාන විපුලුත්තමං ලාභං ලභාමි සබ්බත්ථ වනේ ගාමේ ජලේ තලේ තදා දේවෝ පනීතේහි මමත්තාය මහමති පච්චයේහි මහවීරෝ සසංඝෝ ලෝකනායකෝ උපට්ඨිතෝ මයා බුද්ධෝ ගන්ත්වා රේවත මද්දස තතෝ ජේතවනං ගන්ත්වා ඒත තග්ගේට පේසිමං රේවතං දස්සනත්ථාය යදා යාති විනායකෝ තිස්ස භික්ඛු සහස්සේහි සහ ලෝකග්ග නායකෝ ලාභීනං සීවලී අග්ගෝ මම සිස්සේසු භික්ඛවෝ සබ්බ ලෝකහිතෝ සත්තා කිත්තහි පරිසාසු මං කිලේසා ජාපිතා මය්‍යං භවා සබ්බේ සමූහතා නාගෝ ච බන්ධනං චෙත්වා විහරාමි අනාසවෝ ස්වාගතං වත මේ ආති බුද්ධ සෙට්ඨස්ස සන්තිකේ තිස්සෝ විජ්ජා අනුප්පත්තෝ කතං බුද්ධස්ස ශාසනං පටිසම්භිදා චතස්සෝ ච විමග්ගාපි ච අට්ඨමෝ චල විඤ්ඤා සජ්ජි කතා කතං බුද්ධස්ස ශාසනං බුද්ධ පුත්තෝ මහා තේරෝ සීවලී ජින ශාවකෝ උග්ගතේජෝ මහා වීරෝ තේජසා ජින ශාසනං රක්ඛන්තෝ සීල තේජේන ධනවන්තෝ යසස්විනෝ එවං තේජානුභාවේන සදා රක්ඛන්තු සීවලී කප්පට්ඨායිති බුද්ධස්ස බෝධි මූලේ නිසීදයි මාරසේනප්පමද්දන්තෝ සදා රක්ඛන්තු සීවලී දස පාරමිතප්පත්තෝ සබ්බ ජීජින ශාසනේ ගෝතමං ශාක්‍ය පුත්තෝ තේරේන මම සීවලී මහා ශාවකා අසීතිං සෝ පුන්නත්තෝ යසස්සිසෝ භව භෝගේ අග්ගලාභීසු උත්තමෝ තේන සීවලී එවං අචින්තියා බුද්ධා බුද්ධ ධම්මා අචින්තියා අචින්තියේසු පසන්නානං විපාකෝ හෝති අචින්තියෝ තේ සංසජ්ජේන සීලේන කන්ති මෙත්ත බලේන ච තේපි ත්වං අනුරක්ඛන්තු සබ්බ දුක්ඛ විනාශනං තේ සංසජ්ජේන සීලේන කන්ති මෙත්ත බලේන ච තේපි ත්වං අනුරක්ඛන්තු සබ්බ භය විනාශනං තේ සංසජ්ජේන සීලේන කන්ති මෙත්ත බලේන ච තේපි ත්වං අනුරක්ඛන්තු සබ්බ රෝග විනාශනං. අරහං බුදු ගුණින් මගේ හිරුගේ අපල දුරු වේවා. ලෙඩ දුක් බිය නොවේ කිසිත් සැපත සතුට ලන් වේවා. සම්මා සම්බුද්ධ තෙදින් සඳුගේ අපල දුරු වේවා. මාරක බාධක වැළකී මගේ පැතුම් මිටු වේවා. විජ්ජාචරණේ බලයෙන් අඟහරු දොස් ඉගිලේවා. වස විස ගිනි සතුරු විපත් මා වෙත ලං නොම වේවා. සුගතෝ බුදු ගුණෙන් මගේ බුදගේ අපල දුරු වේවා. ගුණ නුවණින් වැඩි සියලු සැප සම්පත් ඉතිරේවා. ලෝකවිදු තෙදින් මගේ ගුරුගේ දෝෂ දුරු වේවා. සතුට සමාදානය මට නිරෝගී සුව වැඩි වේවා. අනුත්තරෝ බුදු ගුණයෙන් සිකුරු අපල දුරු වේවා. සිතුමින වැනි රුවන් ගැබක ආයුෂ මගේ වැඩි වේවා. පුරිස ධම්ම සාරථි බල මහිමින් සැඩ සෙනසුරාගේ අකල විකල භූත දෝෂ ගැටුම් වැටුම් හා බන්ධන දුරැර සියලු මෙකී දෝෂ විලස සාදු ජය බෝරුක. ජින පංජරයක් වේවා සෙනසුරු දොස් දුරු වේවා. සත්තා බුදු ගුණෙන් මගේ රාහු අපල දුරු වේවා. යක්ෂ ප්‍රේත වින බන්ධන අහෝසි වී සැප වේවා. භගවා යන විදු රවියෙන් කේතු අපල ඉගිලේවා. මගේ කයට බසට සිතට සැප සන්තොස වැඩි වේවා. මකර කුම්භ මිථුන තෙරැස මාරක බිය දුරු වේවා. කැපේ කෝටියක්ම දෝෂ මට ජය මග හෙළි වේවා. සිංහ මේෂ ධනු තුන් රැස සම ග්‍රහ දුස් දුරු වේවා. තිසරණ සරණින් ජය සිරි සුභ සිත මට ලං වේවා.. මීන කටක නුහුණු තෙරැස බාධක බිය දුරු වේවා. ජීව සිද්ධි බලය මගේ බුදු සරණින් සුරැකේවා. වෘෂභ කන්‍යා තුලා තෙරැස සැම ග්‍රහ දුස් දුරු වේවා. දම් සරණින් මගේ අපල දුරු වී සිරි සෙත වේවා. රාහු කේතු රවි සඳු කුජ බුධ ගුරු කිවි සහසෙන සුරු නීච පාප අපල මගේ සංඝ සරණින් දුරු වේවා. තෙරුවන් ගුණ සුවඳ අමා ඔසුවෙන් මට සැප වේවා. මගේ ගෙදර අයට මටද ජය සිරි සෙත ලං වේවා. නව ග්‍රහ සහ භූත දෝෂ සැම දුරු වී සැප වේවා. ජය බෝරුක මුනි පිට දුන් මට ජය සේ සෙත වේවා. ජය සිරිමා බෝ රජුගේ දක්ෂිණ ශාඛා සෙවණේ දීප ධූප මල් සුවඳින් ගිලන්පසින් පුද දෙමිනි. දහස් දෙනා එක් රොක් වී කරන මෙපින් මෙත් සිතිනේ. මියගිය අය නෑ මිතුරන් සැම දෙන පින් ලැබ ගන්නේ..